සුබ සන්ධ්‍යාවක් වේවා ඔබ සියලු දෙනාට. සුන්දර දවසක අවසානයේට තවත් හෝරා කිහිපයක් පමණක් ඉතිරිව තිබියදී ගෙවී යන දවස වඩාත් අරුත්බර කරන්නට ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ වෘත්තීය මාර්ගෝපදේශන ඒකකයට සමගාමීව පවත්වාගෙන යන ලබන Value of the Wise සංසන්දේ අපි අදත් නවමූ වැඩසටහනක් රැගෙන ඔබත් සමග එකතු වෙනවා. ඉතින් වාව් දෙයක් කරොත් වාව්ම තමයි. ඒකට අද අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම සාක්ෂි දරන බව මට විශ්වාසයි. Be the Change Service Learning Project ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ වාව් සංසදයේ අපි නිර්මාණය කරපු නවතම ව්‍යාපෘතිය. ඒ ව්‍යාපෘතිය හඳුන්වා දෙන්න පුළුවන් වර්තමාන ලෝකයේ තියෙන ඉතාමත් වැදගත් ජනප්‍රිය concept එකක් තමයි මේ service learning කියලා කියන්නේ. ඉතින් මේ විදිහට මේ service learning project එක ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ VOW සංසදයේ අපි නිර්මාණය කරපු අලුත්ම project එක. අපි මීට පෙර ඔබ වෙනුවෙන් විවිධ විද්වතුන් ගෙනල්ලා ඔවුන්ගේ දැනුම අත්දැකීම් ඔබත් සමග බෙදා ගැනීම වෙනුවෙන් විවිධ වැඩසටහන් රාශියක් ඔබ වෙනුවෙන් නිර්මාණය කරා. ඒ වගේම ඒ අනුව මෙවර අපි තීරණය කරා අපේ උදව් අවශ්‍ය පිරිසක් හොයාගෙන ගිහින් ඔවුන්ට උදව් කරන්න. ඉතින් ඒ තුලින් ඔබ අප තුල තියෙන දක්ෂතා කුසලතා වර්ධනය කරන එක තමයි මේ ප්‍රොජෙක්ට් එක තුල අපි බලාපොරොත්තු වෙන දේ. ඉතින් අද මේ වැඩසටහනේ ආරම්භයට පෙර පැමිණි සිටින ඔබ සැම ඉතාමත් ගෞරවයෙන් ආදරයෙන් යුතුව පිළිගැනීමටයි මාගේ මේ සූදානම. ප්‍රථමයෙන්ම අද සම්පත්දායකයා ලෙස අප සමග අත්වැල් බැඳගෙන සිටින Hong Kong Inspire Exchange ආයතනයේ හා ශ්‍රී ලංකා Inspire Village අධ්‍යක්ෂ Sameera Jayasinghe මහතාණනි ඔබතුමන්වත් ඒ වගේම අද මේ අවස්ථාවට සමග අපි මේ අවස්ථාවට අපත් සමග එකතු නොවුවත් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ වෘත්තීය මාර්ගෝපදේශන ඒකකයේ අධ්‍යක්ෂ සුදත් අමරසේන මහතාවත් ඉතාමත් ගෞරවයෙන් යුතුව පිළිගනු ලබනවා. ඒ වගේම ආචාර්ය රෝහණ උල්ලුවිසේවා මහත්මයාණනි ඔබතුමන්වත් ආචාර්ය ඉන්දු පීරිස් මහතාණනි ඔබතුමන්වත් වෘත්තීය මාර්ගෝපදේශන ඒකකයේ උපදේශිකා VOW සංසදයේ නිර්මාතෘ සශිකා නිරෝෂණී මහත්මියනි ඔබතුමියවත් ඉතාමත් ගෞරවයෙන් යුතුව පිළිගනු ලබනවා. ඒ වගේම VOW සංසන්දයේ විධායක නිලධාරී මඩුල්ල ඇතුළු පැමිණ සිටින ඔබ සියලු දෙනාමත් ඉතාමත් ආදරයෙන් යුතුව මේ අවස්ථාවට පිළිගනු ලබනවා. ඊළඟට වැඩි කල් වේලා නොගෙන මේ අද සම්පත්දායකයා වන සමීර සර්ට මේ අවස්ථාව දෙන්නයි අපගේ සූදානම. ඉතින් ශීඝ්‍රයෙන් නවීකරණය වන ලෝකයේ සර්විස් ලර්නින් කියලා කියන්නේ ඉතාමත් ජනප්‍රිය ලර්නින් කන්සෙප්ට් එකක් කියලා මම කලිනුත් කිව්වා. ඉතින් එහි භාවිතය හා වත්මන් මුහුණුවර පිළිබඳව අපිට පැහැදිලි කර දීමට අද අප එකතු වෙනවා Hong Kong Inspire Exchange ආයතනයේ හා ශ්‍රී ලංකා Inspire Village ආයතනයේ අධ්‍යක්ෂ Sameera Jayasinghe මහතා. ඉතාමත් ගෞරවයෙන් යුතුව ඔබතුමාට ආරාධනා කර සිටිනවා පැමිණ සිටින සියලු දෙනා ආමන්ත්‍රණය කරන ලෙසට. Thank you very much. I think I will speak in English and I will also use Sinhalese to speak to you. And I'm very happy to be able to talk to you all and to share some of my knowledge and my experience in working with young people like many of you. And I am aware that there are some lecturers and professors are also joining in this session. And if you have any questions, if you have any ideas, please feel free to share with everyone. Well, let me start who I am and what I am doing. I am right now I live in Sri Lanka, but for the past 20 odd years I was living in different parts of the world. My background is I'm a social worker registered in the UK and also in Hong Kong.
But I started my social work studies in Sri Lanka. Then I moved on to study further in England, and also worked in America for a bit. But past 10 years, I was living in Hong Kong, and I was working with university students, allowing them to experience the concept of working with communities, getting engaged in voluntary service. By doing so, they could improve their learning. The concept of service learning has been there within the formal education system. It was introduced almost 20 odd years, 25 years maybe. It was used by many universities around the world. And especially in Hong Kong, almost every single university do allocate money and also resources to get the students engaged in activities which they may not have otherwise in academic setting. So my background as a social worker and working with the non-governmental sector, I was asked to help out with some of the projects. So I brought so many young people to Sri Lanka as part of the projects I conducted from Hong Kong, Taiwan, Australia, South Korea, and mainland China. So majority of the students who came with me to Sri Lanka are from Hong Kong. Not only Sri Lanka we work, we also worked in 12 countries in Asia. So I did travel to many Asian countries with groups of volunteers, or students in other words, to carry out projects that are usually 2 weeks long. And in that process, we do prepare the students and also carry out the project, as well as conduct reflective evaluation workshops after the projects taking place. My kind of work mainly are intensive programs which are done outside of their country of origin. In other words, international projects. What we are offering here for the students at Jayawardhanapura University is are the projects which are taking place in Hong Kong, not in Hong Kong, in Sri Lanka, but we also would like to invite a very small group of people to travel to Hong Kong with us, and also get engaged with the project we do in Hong Kong. Well, to do any international project, it does require a lot of resources, a lot of money. Therefore, right now we do not have that kind of capacity, given the universities do not have that much money in Sri Lanka. But with the resources we have on our own, we try to at least help you out with some of it. The career guidance unit of your university invited me to introduce this concept and also share my experience with you all. In return, I did agree to come and talk to you like this, as well as coming to the uni and sharing my knowledge with you, and also help out with the preparation workshops. At my place here at Inspire Village in Anuradhapura, we do host groups of volunteers or students who come on projects to do service learning programs. We have a center where you could spend your time. So Inspire Village offer you 2 programs free of charge to the university within this year. So we will introduce what we are going to do in those programs. So today
I want to talk to you about what is this concept and what exactly we do and how it looks like, and also how you can get into. But more importantly, I want to talk more about why you may consider joining such a project. So let me give you an idea what it means when we say service learning. Service learning means all of you go to university to study a subject, and you do your academic work, you do your assignments, you do your tests, and after 4 years or 3 years, you will be graduated. But the developed world, people have found out that just because you have a degree, it doesn't mean that you are employable. It doesn't mean that you can, even though you have a job, it doesn't guarantee that you can keep up with the demands of work. Most of the time, it is that interaction with other people becomes the most difficult, most challenging aspect of your work. You may have the theoretical knowledge, but um, the teamwork and cooperation, communication, leadership qualities are the kind of things that are lacking. At the same time, the ethical aspect of our life, how honest we are, how ethical we are in our life, what are the values we have developed in us, the attitudes we have developed in during our education are the kind of questions we are tackling in our service learning component. You may be fully focused on getting your theoretical knowledge, but you will soon find out when you are out finding work. Your academic qualification becomes just one of the qualifications that they're looking for. Employers are looking for a lot more than just your degree. If you look at the job advertisements, you will see the words like teamwork, cooperation, leadership, communication, kind of things that they're looking at, and experience. And as soon as you finish your degree and when you start looking for jobs, people will ask your work experience. So joining as a volunteer and doing a good thing for the society teaches you a lot of qualities. And being a volunteer means you're doing without expecting anything in return. And to do that, you actually have to have a heart of service, heart of giving. When you become a giving person, you become a person who wants to be surrounded by others, and people would appreciate your being there. So therefore, this is what we offer in service learning. මම සිංහලෙනුත් ටිකක් විස්තර කරන්න සමහර අයට සිංහල වැඩියෙන් පාවිච්චි කරනවා නම් service learning කියන සංකල්පය අපේ ජීවිතයට අවශ්‍ය අපි මම හිතන ඕගොල්ලන් හැමෝම අවුරුදු 3-4ක් විශ්වවිද්‍යාලය ඉගෙනගෙන න්‍යායාත්මක දැනුම ලබාගෙන අපි රැකියාවකට ගියා වුණත් රැකියාවකට යනකොට අපෙන් අහන ඊට වඩා දේවල් මේ පාසලේ විශ්වවිද්‍යාලය ඉගෙනගත්ත දෙයට එහා ගියපු දේවල් ප්‍රමාණයක් අහනවා. නායකත්වයේ ගැනීම, කණ්ඩායමක් විතර වැඩ කිරීම, අනිත් අයගේ අදහස් වලට ගරු කිරීම වගේ දේවල් අපිට අවශ්‍යයි අපේ ජීවිතේට හුරු කරගන්න. ඉතින් මේ සර්විස් ලර්නින් කියන සංකල්පය තුල අපිට අවස්ථාවක් ලැබෙනවා ඒ දේවල් කරලා බලන්න, ඒ දේවල් වලට අත්දැකීමක් ගන්න. ඒක තමයි අපි වැඩියෙන් මේ වැඩසටහනේදී ඔබට ලබා දෙන්නේ. So I think you have an idea what I mean. So I want to say why actually you need to do this. You need to do this simply. Don't expect that simply because you have a degree that you can just go out and find
good job. You probably find a job, but for you to improve, for you to move forward, you surely need a lot more than your theoretical knowledge. අපි රස්සාවකට ගියා වුණාට ඒ රස්සාවේ ඉඳීමටත් රස්සාවෙන් තව දිගට ඉස්සරහට යෑමටත් සහ ඉන්න රැකියාව අපේ හිතට සතුටක් දැනන ආකාරයෙන් කරන්න අපිට තව ගොඩක් ජීවිතේට අවශ්‍ය කරන තව කාරණා කාරණාවල් ගොඩක් තියෙනවා. අනිත් අයත් එක්ක වැඩ කිරීම සහ අපි ගැන අපි ලබාගෙන තියෙන අපේ ආකල්ප මේකෙදි බලපානවා. ඒ නිසා මේ වැඩසටහනේදී අපි න්‍යායාත්මක දැනුම සාමාන්‍ය ජීවිතේ කොහොමද යොදාගන්නේ කියලා ඔයාලා බලන වැඩසටහනක් තමයි අපි මේ සර්විස් ලර්න් කියන ක්‍රමවේදය හරහා පාවිච්චි කරන්නේ. මේක ලෝකයේ වෙනත් විශ්වවිද්‍යාලවල අවුරුදු ගණනාවක් තිස්සේ පවතින වැඩසටහනක්. සමහර විශ්වවිද්‍යාල අනිවාර්යෙන් කළ යුතු දෙයක්. සමහර විශ්වවිද්‍යාලවල ළමයිට තෝරගෙන කරන්න පුළුවන්. සමහර විෂයන් වලට අනිවාර්යෙන් කළ යුතු වැඩසටහනක් තියෙනවා. දැන් විශේෂයෙන් හොංකොං විශ්වවිද්‍යාලයේ හොංකොං University of Hong Kong කියන එකේ ඉන්න ගුරු වෘත්තියට ඉගෙන ගන්න අය අනිවාර්යයෙන්ම කළ යුතු සර්විස් ලර්නින් කියන කොම්පොනන්ට් එක ඒගොල්ලන්ට පැය ගණනක් තියෙනවා. ඒ ටික අනිවාර්යෙන් කළ යුතු කොටසක්. ඒකෙදි ලංකාවටත් ඒ අය එනවා. ඒකේ අධ්‍යාපනයේ කොටසක් විදිහට. So my work has been always actually helping out the young people in other countries, and I am so glad that I got the opportunity to talk to you and also to do at least a little bit to help you in this area. I told you what it is, and I think you have an idea. If you have questions, I'll give you a little bit of time at the end to ask. Let me also talk about what type of work we do. මම පොඩ්ඩක් තව විස්තර කරන්නම් අපි මොන වගේ වැඩසටහනක්ද කරන්නේ විශේෂයෙන් මම කරන වැඩසටහන මොන වගේ වැඩසටහනක් එක්කද මා සම්බන්ධ වෙන්නේ කියලා. ඉන්ස්පයර් එක්ස්චේන්ජ් කියන ආයතනය හොංකොං වල තියෙන්නේ විශ්වවිද්‍යාලවල සහ පාසල්වල ළමයිට වෙනත් රටවල තියෙන මෙවැනි වැඩසටහන් වලට සම්බන්ධ වෙන්න. රට තුලත් හොංකොං වලත් ඒ අයට පුළුවන් ස්විච් සේවය සඳහා යෙදෙන්න. සතිය අන්තවල එහෙම නැත්නම් සතිය දවස්වල මාස ගණනාවක් පුරා සමහරවිට අවුරුද්දක් පුරා ඒ අයට පුළුවන් විවිධ වැඩසටහන් වල සම්බන්ධ වෙන්න. ඒ විශ්වවිද්‍යාලවලින් එවැනි අවස්ථාවල් ඒ අයට ලබා දීලා තියෙනවා. ඒක එක කොටසක් තමයි ජාත්‍යන්තරව වෙනත් රටක ගිහිල්ලා කරන්න තියෙන වැඩසටහන තමයි මම සම්බන්ධව කරන්නේ. එකක් මම හොංකොං වලට පිට රටින් ගියපු කෙනෙක් නිසා මට හැකියාව තියෙනවා තේරුම් ගන්න වෙන රටවල සංස්කෘතිය සහ මම වැඩ කරන ආයතනය ජාත්‍යන්තර ආයතනයක්. ඒකේ අපිට සම්බන්ධතාවයක් තියෙනවා ලෝකයේ තියෙන තවත් රටවල් සමග. මම කලින් කිව්වා වගේ ලංකාවේ ඉන්න එක රටක් පමණයි. තව රටවල් ගණනාවක අපේ සම්බන්ධව වැඩ කරන සංවිධාන තියෙන නිසා අපිට හැකියාව තියෙනවා වෙනත් රටවලට මේ ශිෂ්‍යයන්ව කෙටි කාලයකට එකගෙන ගිහිල්ලා යම් ව්‍යාපෘතියක් සඳහා යොදවන්න. The kind of programs we do in Sri Lanka, it could be working in a school. It could be working with a community, building a road. It might be building a community hall. It could be running a summer peace camp. Many different types of work we do. And we make sure when we do any work, it is a requirement from the community. So we are connected to local grassroots organizations here in our region, around Anuradhapura. We ask what they need. And then my job is actually to meet these requirements. And I come to you, students, and tell, okay, this is the kind of work we want to do. And then we plan it, and then we implement that. And my job mainly is to actually look after the hosting community and to also help them to achieve the problems, to resolve some of the problems they have with the help of students. And students have done amazing work in the past years with me. I have experienced, even though I did not work with Sri Lankan students, I've worked with students from other countries, and at their young age, they have done so much of work to help the communities in our country, in Sri Lanka.
Not only in Sri Lanka, as I said, I worked in many other like India, Nepal, Indonesia, Malaysia, Mongolia, Cambodia, වගේ විවිධ රටවලට අපි මට හැකියාව ලැබුණා ගිහින් මේ තරුණ කණ්ඩායම් එක්ක විවිධ වැඩසටහන් වල යෙදෙන්න. මම හිතනවා ලංකාවේ අයට වුණත් ලංකාවේ ඔබ වැනි තරුණ ළමයිට වුණත් එවැනි අවස්ථාවක් ලැබෙනවා නම් ඔබටත් ලෝකයට යම්කිසි දායකත්වයක් දෙන්න පුළුවන්. ඒ දීම තුලම අපිටත් යම්කිසි දෙයක් ඉගෙන ගන්නත් ලැබෙයි. මේ අවස්ථාවේදී මේ වසරේදී අපි උත්සාහ කරන්නේ අපේ ශ්‍රී ලංකාව තුල අනුරාධපුර කියන්නේ යම්කිසි දුෂ්කරතාවයන් වලින් පෙළෙන ප්‍රදේශයක්. මේ ප්‍රදේශයට ඕගොල්ලෝ එකගෙන ඇවිල්ලා යම් වැඩසටහනක් කරන්න වගේම කොළඹ ප්‍රදේශයත් ඕගොල්ලන්ට යන්න එන්න පහසු ප්‍රදේශවලත් විශ්වවිද්‍යාලය මගින් විවිධ අවස්ථාවල් කිහිපයක් ලබා දෙන්න සැලසුම් කරලා තියෙනවා. I will tell you a brief introduction of what you could do if you come to Inspire Village, if you come to me here to Anuradhapura. We are thinking of working with a primary school in a rural area. සමහර ඕගොල්ලන්ට සමහර අයට මේ දුෂ්කර පළාත් කියන ඒවා 아무තු දෙයක් නෙමෙයි. ඕගොල්ලොත් දුෂ්කර පළාතකින් ආව වෙන්න ඇති. මම දැකලා තියෙනවා ලංකාවේ විශ්වවිද්‍යාල ළමයි සතියන්තවලට ගිහිල්ලා සමහර පාසල් වලට ගිහින් පොත් බෙදා දෙනවා. පොඩි ඉගැන්වීම් කටයුතු කරනවා. ආදී වශයෙන් ඒවට යම්කිසි සහයෝගයක් දෙනවා. හැබැයි සර්විස් ලර්නින් කියන සංකල්පයේදී අපි බොහොම පරිස්සමෙන් කරන දෙයක් තමයි එවැනි පාසලකට යද්දී අපි ඇත්තටම යන්නේ අපේ තියෙන මමත්වය අඩු කරගන්න. අපේ තියෙන අනිත් අයත් එක්ක වැඩ කරන්න තියෙන හැකියාව වැඩි කරගන්න. යම් කෙනෙක් ගිහිල්ලා අපිට පොතක් තියෙනවා, ඔයාට පොතක් නැති හින්දා මම ඔයාට පොත දෙනවා කියන අදහසකින් ගිහින් පොත් බෙදනවා නම් ඒක අපේ අධ්‍යාපනයේ අපේ ආකල්පවල වැඩි දියුණුවක් වෙන දෙයට වඩා එයින් අපිට වෙන්න පුළුවන් ඩැමේජ් එක වැඩි. ඒක නිසා මෙවැනි වැඩ කරනකොට අපි බොහොම පරිස්සමෙන් තමයි කරන්නේ. දැනුමක් ඇතුව ගුරුවරුන්ගේ ආදර්ශය ඇතුව සහ මග පෙන්වීම ඇතුව තමයි මෙවැනි වැඩසටහනක් කරන්න ඕනේ. ඒකෙදි අපි බොහොම careful. We think 3 times before we actually take you into community. We could do more harm than good if you're not careful, if you're not doing it systematically, if you're not attending it to with deeper thoughts. Therefore, before you go, we do prepare you. You question yourself, why am I doing this? How am I going to help? Is that going to create more problems in the future? You're going to resolve a problem, but you have to make sure that we are not creating another problem by trying to resolve one problem. මෙවැනි දේ අපි කතා කරොත් අපි මේ වැඩේ කරන්න ඉස්සෙල්ලා සහ ඒ වැඩේ කරන අතරතුරේදී අපි සාමාන්‍යයෙන් අපේ වැඩසටහනේදී හැම දවසකම මේ අපි දැන් සති දෙකක කාලයක එක තැනක නැවතිලා ඉඳගෙන ගමකට ගිහින් වැඩ කරන වැඩසටහනක් මම පිටරට ළමයිත් එක්ක කරන්නේ. අපි හැමදාම හවසට එකතු වුණාම අපි කතා කරනවා. අද දවසේ මොකද වුනේ? අපි මොනවද ඉගෙන ගත්තේ? අපේ අතින් වුණ වැරද්ද මොකද්ද? අපි මේ දේ හරියට කරාද? ආදී වශයෙන් විශේෂයෙන් සංස්කෘතිය ගැන වෙන රටකින් ලංකාවට ආව කෙනෙක් ලංකාවේ සංස්කෘතික දේවල් සමහර දේවල් ඉගෙන ගන්නවා මේ ක්‍රමයේ තුල. එවැනි ආකාරයෙන් හොඳ හැරි බැලීමක් එක තමයි අපි මේ වැඩසටහන කරන්නේ. එතකොට මම ඔබ ලබා දෙන වැඩසටහන සති දෙකක් මම දන්න ඕගොල්ලන්ට බෑ කාලය ගත කරන්න. එම නිසා අපි දවස් 5ක වැඩ කරන්න වැඩසටහන තමයි අපි යෝජනා කරන්නේ. At least it is not the best, but at least this we would like to offer. The program we are offering is for 15 participants at a time. So you come as a group, and before you come, we do preparation workshops. We get ready, and then we go out and implement the project. And as I said, in that process, we always reflect on our work. And once we are done, we go back, give it a little bit of time. A week or 2 later, we sit down again and do a reflection workshop and see if we have learned something from it. So this is not just voluntary service. This is not just go and do something. This is actually systematic. We have intended goals, learning goals that we want to achieve. And also
we might learn some things that we never expected. සහ සමහර විට අපිට දේවල් වර්ධින්න පුළුවන්, සමහර දේවල් ඉතා සාර්ථක වෙන්න පුළුවන්. නමුත් හැම දෙය තුළම අපි උත්සාහ කරන්නේ යම්කිසි දෙයක් අපේ ජීවිතේට ඉගෙන ගන්න, විශේෂයෙන් අපේ ආකල්පවල සංවර්ධනයක් ඇති කරගන්න. ඉතින් අපි මේ එක සතියේ වැඩසටහන 15 දෙනෙක් එක තැනක නැවතිලා නිදා ගන්න තැන අපි බෙදා හදාගෙන ගමන් කරන එක බෙදා හදාගෙන යම් එක තැනකට ගිහිල්ලා ගමක පාසලක සහයෝගයක් නැති තැනක තියෙන ප්‍රශ්නයක් විසඳන්න ගන්න උත්සාහයක්. ඒකෙදි අපිට ඔබට ලැබෙයි ගොඩක් අලුත් අත්දැකීම්, ජීවිතේ සමහරවිට අමතක නොවන මතකයන්, ඊටත් වඩා සමහරවිට හොඳ යාළුකම්, හොඳ සමාජ සම්බන්ධතාවයන් ඇති කරගන්නත් අවස්ථාවක් හම්බ වෙයි. මෙවැනි වැඩසටහන් දෙකක් අපි හිතනවා මේ අවුරුද්ද පුරාවට කරන්න පුළුවන් වෙයි කියලා. නිරෝෂණී මැඩම් තව ටිකක් ඒ ගැන පැහැදිලි කරලා දෙයි. කොහොමද ඒක කරන්නේ, මොන දින වකවානු වලද කරන්නේ. ඒ වගේම විශ්වවිද්‍යාලයෙන් තවත් වැඩසටහන් කීපයක් සංවිධානය කරලා තියෙනවා. ඔබ ඉන්න පළාතේ, කොළඹ පළාතේ පිටට ගිහිල්ලා මේ වගේ ඉන්ටෙන්සිව් ප්‍රෝග්‍රෑම් එකක් නෙමෙයි, නමුත් සතිය අන්තවලදී හෝ යම් පැය ගාණක් සතියකට වගේ වැඩ කරලා ඒ අවශ්‍ය කරන කාල පරාසය, කාල ප්‍රමාණය ගත කරලා ඒ වැඩසටහන අවසන් කරලා ඒ අදාළ පැය ගාණ අවසන් කරලා සහතිකයක් ලබා ගන්න මේ සර්විස් ලර්නින් කියන කොටස ඕගොල්ලන් කරයි කියන එක. So I want to conclude my talk. So I will let you ask more questions. If you are interested, then I can expand. I can explain a bit more. I want to tell you the last thing is that you may have your degree. You can say you got your degree from this place. But when you write your CV, it is only just one line. Literally, it is one line. When you want to apply for a job, you will have to write your CV. And I know you learn how to do it. But if you have no content, if you have nothing to write in it, then it becomes just one line. When you go to an interview, they will ask you what you have done. You can only talk about, if you have only to talk about just what you study, then it becomes just boring. But if you have done something like this, something different, something extra, other than what everybody else do, then there are plenty of things you can talk about. If you have done a service learning project, wherever you go, you could tell people, you could light up people's minds. You can show as human beings how we can contribute, how we can help another person, how we can change somebody else's life. More than that, how you can change yourself. That's why this program is called Be the Change. And we would like you all to be the change you would like to see elsewhere. Having said that, I will finish my talk, but I will invite Ms. Niroshini to share what the programs we can offer, and also I will give you a little bit of time to ask questions so I can expand a bit more on these areas. Thank you very much. සමීර සර් ඔබට බෙහෙවින්ම ස්තුතියි. හරි. මම ආරම්භයේදී මේ ප්‍රොජෙක්ට් එක ගැන ඉතාම කෙටියෙන් යම් අදහසක් ඔබට දුන්නා. ඒ වගේම අපේ සමීර සර් යම් පැහැදිලි කිරීමක් කරා. ඒ වගේම තව දුරටත් මේ ප්‍රොජෙක්ට් එක ගැන ඔබට කියන්න ඉතාම ආදරෙන් ගෞරවයෙන් යුතුව ආරාධනා කරලා සිටිනවා ශශිකා මිස් ඔබට ප්‍රොජෙක්ට් එක ගැන විස්තර ටිකක් තව කියන්න. හොඳයි මගේ මාව ඇහෙනවා මාව ඇහෙනව නේද? Can you hear me? Right. Thank you.
Thank you very much, Mr. Sameera, Director of Inspire Exchange in Hong Kong and Inspire Village in Sri Lanka. So really what we need today to give an introductory session on our new project called Be the Change service learning project. So I guess you have received a lot of information about the service learning as well as the practical examples and what kind of benefits you may get when you involve this project. So thank you very much, Mr. Sameera. And so before I start my explanation about the project, are there any clarification as Mr. Sameera said? So are there any questions or are there any clarifications? You may feel free to ask. ඔයගලන්ට මොනවා හරි තියෙන ප්‍රශ්න තියෙනවා නම් කතා කරන්න. මම හිතන්නේ මේ වෙලාවේ අපේ සමාජ විද්‍යා අධ්‍යනාංශයේ කතිකාචාර්ය රසික මහතාත් සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතාමත්ම ආදරයෙන් පිළිගන්නවා රසික සර්වත්. මම හිතන්නේ දරුවන්ගේ කටයුතු වල ඉතාමත් උනන්දුවෙන් වැඩ කරන නිසා මම හිතන්නේ තා කෙටි ආරාධනකින් අපිත් එක්ක සම්බන්ධ වුණා. ඉතින් ඒ වගේම ඩොක්ටර් ඉන්දු පීරිස් නිව්සීලන්තේ පදිංචිව ඉන්නේ. නමුත් මේ දවස්වල ලංකාවට ඇවිල්ලා ඉන්නවා. එතුමත් මම හිතන්නේ අපි ඉදිරියට මේ සර්විස් ලර්නින් ප්‍රොජෙක්ට් එක වලට අපේට සහයෝගය දක්වනවා. ඒ වගේම ගිය සතියට කලින් සතියේ අපිත් එක්ක මේ අපේ VOW Society එකේ වැදගත්කම ගැන කතා කරපු ඩොක්ටර් රෝහණ පොලීශ්වර මහතා සම්බන්ධ වෙලා ඉන්නවා අපිත් එක්ක. ඉතින් මොනවා හරි අදහසක් තියෙනවා නම් අපිත් එක්ක බෙදා ගන්න පුළුවන්. අපේ වැඩසටහන අපේ මේ ප්‍රොජෙක්ට් එක ගැන මම පොඩක් එක්ස්ප්ලেইন කරන්න කලින්. හරි. මම දැන් කාලය යන නිසා මේ මගේ විස්තරෙත් මම කරන්නම්. I am going to describe about our project. So after my explanation also you may have time to discuss with us. I guess you can see the screen. Yes, right? Okay, Be the Change is our project's name, Service Learning Projects. So it is conducted by the values of the VOW Society in Career Guidance Unit in Sri Jawadhanapura. And also the sponsorship will be provided by the Inspire Exchange Hong Kong and Inspire Village Anuradhapura. මේක තමයි අපේ ප්‍රොජෙක්ට් එකේ නම Be the Change කියන විදිහට අපි නම් කරේ. අපි ඔබ්ජෙක්ටිව්ස් ගැන කතා කරනකොට ඇත්තටම මේක ටිකක් මම හිතනවා මෙතනදී මට ඩොක්ටර් ඉන්දු සහ ප්‍රොෆෙසර් රෝහණ උදව් කරයි කියලා. So we'll just reframe the objectives to enhance undergraduates' capacity to understand social problems and find solutions. අතරම අපි හිතුවේ මේ දැනට මේ තරගකාරී අධ්‍යාපන ක්‍රමයක් එක්ක ජීවත් වෙන ළමයින්ට මේ සමාජය පිළිබඳව තියෙන අත්දැකීම්, සමාජය තුළ පවතින සමාජ ප්‍රශ්න ගැටලු පිළිබඳව පවතින මේ අදහස ඉතාමත් අල්පයි කියලා අපිට එයාලත් එක්ක කතා කරද්දී තේරෙනවා. සහ ඒගොල්ලන්ට මේ theoretical knowledge එක විතරක් තියෙන්නේ කියන එක අපි එයාලත් එක්ක ගනුදෙනු කරනකොට දැනෙච්ච දෙයක්.
ඉතින් මේ සර්විස් ලර්නින් ප්‍රොජෙක්ට් එකේ මේන්ලි අපි ફોකස් කරනවා social responsibility කියන ඒ කියන්නේ සමාජ වගකීම කියන එක මෙයාලට දැනෙන්න මම හිතන්නේ බොහෝ විට අපි reflective sessions හැම දවසකම වගේ තියෙනවා social මේ සර්විස් ලර්නින් එක තියෙන දවසේ ඒකට මේ reflection වල excuse me මිස් ස්ක්‍රීන් එක ෂෙයා වෙලා තියෙන්නේ ඒත් ප්‍රසන්ටේෂන් එක පේන්නේ නැහැ මිස්. okay. දැන් කොහොමද? දැන් හරිද? දැන් හරිද? නැහැ මිස්. right. දැන් හරි නේද? Not yet. දැන් හරිද? රන්දි මම හිතනවා මගේ මේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා sharing වලට එද්දි. Can you share the presentation please? Okay madam, I'll try. Okay, so now we can see the presentation. Can you go to the second slide? Okay. හරි. සමා වෙන්න. එතකොට අපි මේ ළමයින්ට මේ social problems ගැන සහ ඒවට තියෙන විසඳුම් ගැන පොඩ්ඩක් එයාලව දැනුවත් කරන්න එයාලව ඒ ගැන සංවේදී බවක් ඇති කරන්න උත්සාහ කරනවා. ඒ වගේම මිස්ටර් සමීර කිව්වා වගේ අර අපි ඩිග්‍රී එක අරගෙන යනකොට knowledge theoretical knowledge එක විතරක් නෙවෙයි අපිට අපේ personal development එක කියන එක අපි තාමත්ම ප්‍රබලව බලන දෙයක්. මම හිතන්නේ මේ වැඩසටහන සම්බන්ධ කරනකොට මේ අපේ විශ්වවිද්‍යාලයේ ડોક્ટર සනත් මහවිතානගේ මහතා ඉතාමත් ආදරේ මතක් කරන්න ඕනේ. එතුමා කියප එකක් තමයි මේ ළඟදී ඉංජිනේර්ස්ලා කියන්නේ ඉංජිනේරුවරයන් සඳහා තියෙන මේ ඉන්ටර්විව් එකකදී 75ක් ඒගොල්ලන් බලලා තියෙන වැලියුස් වලට ඉංජිනේරුවෙක්ගේ වැලියුස් කොච්චරද? එතකොට තියරිටිකල් knowledge එක 25යි බලන්න. ඊපස්සේ එතන ඇවිල්ලා ආගිව් කරාලු ඉංජිනේර්ස්ලා මේක එහෙම නෙවෙයි. මේක අඩුම ගානේ මේකේ අනිත් පැත්ත කරන්න කියලා. එතනදී ඒ ආයතනයේ ඉන්න කෙනත් ඊට පස්සේ ඔළුව වන්නලා hina වෙලා කිව්වලු හරි මං අනිත් දවසේ මේක 80% කරනවා වැලියුස් පැත්ත 120ක් knowledge එකට දෙනවා කියලා. ඉතින් මේ වගේ අපිට මේ හරිම මේ කියන්නේ ඉස්සරහට අභියෝගීකාරී දෙයක් මුළු ලෝකයටම තියෙන මේ values සම්බන්ධව පුද්ගලයාගේ වටිනාකම් ආකල්ප සම්බන්ධයෙන්. ඉතින් ජොබ් මාකට් එකේ උනත් හොයන්නේ මේක. ඒ නිසා මෙතනදී
පුද්ගලයෙක් විදිහට දියුණු කරලා එයාගේ නායකත්ව කුසලතා ඒ වගේම එයාලගේ අතුලාන්තය පර්සනල් ඩෙවලොප්මන්ට් එක ගැන අපි මේ වෙලාවේදී මේ සර්විස් ලර්නින් ප්‍රොජෙක්ට් එකකින් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම to foster our lives of undergraduates by engaging community work. So this is one of the main objective, and also the last in living the spirituality. මේක තමයි ඇත්තටම මම හිතන්නේ අපි ගොඩක් වෙලාවට බලාපොරොත්තු වෙන්නේ අවසානයේ අපේ සමාජයේ මොන වගේ වෙන්න ඕනිද කියන එක. ස්පිරිචුවලිටි කියනකොට මම හිතන්නේ අපි ගොඩක් ඩිස්කෂන්ස් කරා මේක ලංකාවේ කොහොමද ආධ්‍යාත්මය කියන එක ඩිෆයින් කරන්නේ කියන එක. ඒකදී ගොඩක් වාද විවාද තියෙනවා ලංකාවේ. නමුත් අපි මේකෙන් try කරනවා ඇත්තටම මේ අලුත් විදිහට මේ ස්පිරිචුවලිටි ඩිෆයින් කරන්න සහ මේ ස්පිරිචුවලිටි ගැන සෙන්සිටිව් එකක් තියෙන ස්පිරිචුවලිටි ආධ්‍යාත්මික වශයෙන් ඩිවෙලොප් වෙච්ච ශිෂ්‍ය ශිෂ්‍යාවන් පිරිසක් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ සමාජය තුළට මුදා හරින. ඉතින් මේක තමයි අපේ මේන්ලි අපි බලාපොරොත්තු වෙන්නේ. Nandi, can you go to next? So these are the activities we are going to do in the future. So the first activity, service learning initial project. So really we have already started from the biosystem technology students, fourth year students in faculty of technology. So the Mr. Sameera has chosen the Diridaru PS Bandaragama. So already there are 86 students in this batch. So we have divided into 4 groups, and group wise they are going to do their service learning project. So based on these projects, we are going to do some research kind of a things because we need to evaluate, we need to do some recommendations for our future work, as well as how we can how we can approach, how we can use this service learning concept in Sri Lankan higher education. So mainly this project already we have started now. And when we talk about our future programs, service learning first phase, we are going to in Colombo situation, Colombo area, and second and third, fourth, totally the responsibility has taken from Mr. Sameera Jayasinghe. I think there's Inspire Village sponsorships and fully the technical support will be provided by them. මේ අපි activities ගැන කතා කරනකොට මේ activities තමයි අපි අතරම අපේ project එක ඇතුළේ ලැහැස්ති කරලා තියෙන්නේ. මේ වෙනකොට අපි technology faculty එකේ already අපි පටන් අරගෙන තියෙනවා. අපි course module එකක් කරා. ඒ module එකේ assignment එකක් විදිහට අපි service learning initial project එක පටන් ගන්නවා. ඇත්තට මේ දරුවන්ගෙන් ආපු comments තමයි covid situation එකත් එක්ක online system එක online education system එක ඇතුලේ ඇත්තටම අතරමං වෙලා හිටියේ. එයාලට මුකුත්ම බාහිර වැඩක් කරන්න අවස්ථාවක් ලැබිලා නැහැ. ඒකට ඒගොල්ලන් හරිම කැමැත්තෙන් මේ ප්‍රොජෙක්ට් එකට ඉදිරිපත් වුණා. ඉතින් මම හිතනවා ඒක අපිට හොඳම දෙයක් වෙයි. සහ මේක බේස් කරගෙන අපි රිසර්ච් එකක් කරන්න දැනටමත් අපි ඇබ්ස්ට්‍රැක්ට් එකක් ලියලා තියෙනවා. මම හිතන්නේ ඒකට ડોક્ટર ඉන්දු පීරිස් සහ ප්‍රොෆෙසර් රෝහණ උලේශ්වර යන මහත්වරු දෙන්න අපිත් එක්ක සම්බන්ධ වෙනවා. ඉතින් අපි ඒක ඉදිරියේදී වෙනම සෙෂන්ස් කීපයක් එක කතා කරනවා. ඒ වගේම සර්විස් ලර්නින් ෆස්ට් ෆේස් එක කොළඹ දිස්ත්‍රික්කයේ පදනම් කරගෙන ඒ කියන්නේ අපේ විශ්වවිද්‍යාල ආසන්නයේ ප්‍රදේශයක් තෝරගෙන කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම සෙකන්ඩ් තර්ඩ් ෆෝර්ත් කියන ස්පේසස් තුනම අපි ඉන්ස්පයර් එක්ස්චේන්ජ් ආයතනය සමග එකතු වෙලා වැඩ කරන්න බලාපොරොත්තු වෙනවා. මම හිතන්නේ ෆෝර්ත් ස්පේස් එකේදී අපි ඉන්ස්පයර් එක්ස්චේන්ජ් හොංකොං ආයතනයත් එක්ක මම හිතන්නේ අපේ දරුවන්
අපි රන් ඊළඟකට ගියොත් ඒක පැහැදිලිව පේනවා. අපි කොච්චර ප්‍රමාණයක් බඳව ගන්නවද කියන එක. Target group එක තමයි students of in all faculties of USG. We are not specifically taken in particular one faculty, so we are giving all the opportunities for all students, undergraduates in USJ, University of Sri Jayewardenepura. When we talk about the first phase, second phase, and third phase, fourth phase, total number of students is 50, right? So they can do their project within these 4 spaces. අපිට මේකේ ස්ටුඩන්ට්ස්ලා අපි 50ක් තමයි සීමා වෙලා තියෙනවා. මොකද මේ මුදල් අවශ්‍යතා මූල්‍යමය පහසුකම් නිසා අපිට පොඩි ගෲප් එකක් තමයි ට්‍රේන් කරන්න වෙන්නේ. ඒක නිසා මම හිතන්නේ මේක අපි මේකට සිසුන් තෝරගන්නකොටත් අපි ඉන්ටර්විව් එකක් තියලා තමයි තෝරගන්නේ. එතකොට ඒකට අවශ්‍ය මොනවද ක්‍රයිටීරියාස් කියන එක අපි ඉස්සරහදී සිසුන් දැනුවත් කරනවා. මේක තෝරා ගැනීමකින් අනතුරුව තමයි අපි සර්විස් ලර්නිං ප්‍රොජෙක්ට් එකට අපි සිසුන් ඇතුළත් කරගන්නේ. Right. So are these projects individual or group? මේක ඇත්තටම මේ projects individually කරන්න පුළුවන්ද group wise කරන්න පුළුවන්ද? මම හිතන්නේ Mr. Sameera තමයි service learning specialist. මම එයාත් එක්ක ඩිස්කස් කරනකොට මට මම ලැබිච්ච දෙයක් තමයි මම ඉගෙන ගත්ත දෙයක්. අපි social workersලා විදිහටත් ඇත්තටම මේ අපේ value එකක් තමයි මේ choice, determination, self determination කියන එක. So students have their own choice, even to select the place and what they are doing. මේ දේ හැම දෙයකටම ස්ටුඩන්ට්ස්ලා ගේ choice එකක් තියෙන්න ඕනි කියන එක තමයි මිස්ටර් සමීරගේ අදහස. අපි ඒකට ගරු කරලා සහ අපිත් පුද්ගලයාගේ තෝරා ගැනීම කියන වැලිඩ් එකට හිස නමලා අපි මේකට ඇත්තටම මේක ස්ටුඩන්ට් කෙනෙක්ට කියන්න පුළුවන් මම මේක ගෲප් එකක් එක කරන්නම්. තවත් ස්ටුඩන්ට් කෙනෙක්ට කියන්න පුළුවන් මේක මම තනියෙන් කරන්නම් කියලා. එතකොට ඒක අපි ඇක්ටිවිටි අනුව ස්ටුඩන්ට් කැමැත්ත අනුව අපි chance එක දෙනවා. ඔයාලට සත්‍යයන්ට ගිහිල්ලා සමීරත් එක්ක එක ඉන්ඩිවිජුවලි කරන්න පුළුවන්, ගෲප් එකක් විදිහට කරන්න පුළුවන්. එතකොට මේ ආශ්‍රයෙන් තමයි අපි ස්ටුඩන්ට්ස්ලාගේ choice එකට අවස්ථාව දෙනවා. මේවා අපි preparation meetings වලදී අපි discuss කරලා final decision එකට එනවා. රන්වි Right. As Sameera said, the themes of the project are teaching programs. So, especially in Thalava, based on the Thalava project, so teaching programs and community development programs. We can say community work, right? So there are two themes we have chosen. So under that themes, you will be free to do any related project. ඔයාලට කැමති ප්‍රොජෙක්ට් එකක් මේ කියන themes යටතේ තෝරගන්න පුළුවන්. ඔයගලන්ට ගිහිලා ඉස්කෝලේක උගන්වන්න පුළුවන්. නැත්නම් අලුත්ම concept එකක් යටතේ needs identify කරගත needs තියෙන දරුවන් පිරිසකට වෙනම උගන්වන්න පුළුවන්. මේකට මම හිතන්නේ inspire village එක ඇතුළේ space එක තියෙනවා. මම දැකලා තියෙනවා students ලා children's related program ගොඩක් කරනවා. මේ වගේ දෙයක් ඔයාලට කරන්න පුළුවන්. ඒ වගේම community development programs කරන්න පුළුවන්. ඇත්තටම මේ තැනදී අර සමීර කිව්වේ සමහර වෙලාවට පාරක් හදන දෙයක් වෙන්න පුළුවන්. සමහරවිට ඒ community එකට තියෙන basic need එකක් සමහරවිට වතුර නැති වෙන්න පුළුවන්. ලිඳක් හම්බන එකක් වෙන්න පුළුවන්. මේ ඕනම එකකට ඒ community එකත් එක්ක වැඩ කරන්න පුළුවන්. මෙතනදී මට ඇත්තටම හරි ආසාවෙන් මතක් කරන්න ඕන එකක් තමයි මේ අවුරුදු 30ක් නැති ගම්මානයක් අපිට බලංගොඩ ප්‍රදේශයේ නිවාර්තා වුණා. එතන families 20ක් වගේ ඉන්නවා. එතකොට කන්දක් උඩ. එතකොට social Institute of Social Development ජාතික සමාජ සංවර්ධන ආයතනයේ කතිකාචාර්යවරයෙක් විදිහට මම සේවය කරන අවස්ථාවේ අපේ community work වලට දාපු ළමෙක් එතෙන්ට කවදාවත්ම වතුර බටයක් ගෙනියන්න බෑ කියපු තැනකට ඇත්තටම මේ වතුර සප්ලයි එක ගෙනත් දුන්නා. හැබැයි ඒක මේ
මේ කියන්නේ ඒ community එක strength කරලා empower කරලා අදාළ authorities agencies connect කරලා NGOs හරහා මේක කරා. ඉතින් අතරම ලොකු ජයග්‍රහණයක් මම ඇස් වලින්ම දැක්කා මේ මිනිස්සුන්ගේ හිතේ තියෙන සතුට සහ ඒ ළමයා develop වෙච්ච විදිහ. ඒ ළමයාට කොච්චර dignity එකක් self esteem එකක් සහ හරිම මේ මානුෂීය මේ හැඟීමක් සතුටක් හැපිනස් එකක් ආවා. ඉතින් මම හිතනවා මේ වගේ ප්‍රොජෙක්ට්ස් වල ප්‍රතිඵලය ඇත්තටම ඒක තමයි ඒ දරුවව ඒ ස්ටුඩන්ට්ස්ව ඇතුළාන්තයෙන් ඒ කියන්නේ ස්පිරිචුවලි එයා හරිම මේ හැමෝටම එක වගේ සලකන හැමෝගෙම කොටසක් විදිහට දැනෙන කෙනෙක් වෙන එක තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. හරිද? So activities of the project. So according to the guidance of Mr. Sameera, so we divided in some kind of activities, preparation workshops too. So we are going to conduct 2 preparation workshops for each service learning project and each phase. And the reflections meetings every evening. So when you are going to the field, right? So afternoon, so you will free to had some sort of relaxation, and so you can join with the reflection meetings, right? So reflection is essential principles and elements of the service learning project. So it's reflect. So you can at the reflections time you can talk about the theory. So you will be able to link the theory and practice. Right, so this is some kind of academic and the personal outcomes, right? So the reflections is very important. So we are conducting reflections meeting in each evening. So the duration, according to our academic calendar and the academic freedom, so we decided it's to stick to 7 days covering 30 hours. So if there are something you can add, so Sameera, please help me. And the writing final reports, right? It is very essential. So from the final report only we can understand how you become change during the projects, right? So time we haven't not yet decided. Because yes, Indu, Dr. Indu, so I can give me the time. Okay, so time we are just talking. We have not yet decided the time, so we are on the process of checking the academic calendar. So according to the academic calendar, we have to decide what kind of time duration we are going to take in the near coming few months. But according to the Sameera's calendar, he has some he has given some time duration. So we are going to more concerned about that time duration, so we can join with their programs. අපි ඇත්තටම මේ time duration එක ගැන දැනට decide කරන්නේ නැහැ. තාම මේ ඔබ හැම ස්ටුඩන්ට් කෙනෙක්ගේම academic calendar එක check කරගෙන යනින් ගමන් මොකද අපිට සමීර මහත්මයා already අපිට දීලා තියෙනවා කාල වකවානු ටිකක් හැම දෙයක්ම කන්සර්න් කරලා. ඉතින් අපි ගොඩක් වෙලාට ඒකට adjust වෙන්න බලනවා සහ අපි අපේ academic calendar එකටත් priority එකක් දෙනවා. Nandi, right. Evaluation, so we are going to give marks out of the 100. The preparation for the 10 marks, implementation activities within your projects, 50 marks, and reflections, individual reports, 40 marks, total 100 marks. When you hand over your reflection report, individual reports, only you may get the certificate. Student will receive the certificate after completions of the all activities of service learning project.
අපි 100න් තමයි ලකුණු දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඒකට preparation කොච්චරක් වෙලාට අපි preparation වෙනවද? ඒ කියන criterias එක්ක අපි ලකුණු 10කුත් activities ක්‍රියාත්මක කරන්න ලකුණු 50කුත් ඒ වගේම reflections වලට අපි වැඩිපුර ලකුණු ටිකක් දීලා තිනවා 40ක්. එතකොට මේ කොහොමද ඔයාලගේ reflection කියන එක ගැන අපි බලනවා. So that is all about the our service learning projects initiated by the VOW Society. So now we are called the application. We are calling the application from the students, and deadline is 20th March. Okay, අපි දැනට application මේ call කරලා තියෙනවා. 20 වෙනිදා තමයි මාර්තු 20 වෙනිදා තමයි අවසන් දිනය. ඉතින් ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න පුළුවන්. Mr. Sameer, anything to add? පිළිවින් ස්තුතියි ශෂ්ක මිස්. මට විනාඩියක් දෙන්න මම පැහැදිලි කිරීමක් කරන්නම් මේ වැඩසටහනේ ඇප්ලිකේෂන් ඇප්ලයි කරන එක සම්බන්ධව. ඉතින් මේ විදිහට විස්තර කරපු අපේ ප්‍රොජෙක්ට් එකත් එක්ක එකතු වෙන්න ඔයගොල්ලෝ ආසාවෙන් නැති. හැබැයි ඒකට සම්බන්ධ වෙන්න නම් ඔයාගේ පැත්තෙන් කරන්න ඕන දේවල් ටිකකුත් තියෙනවා. දැන් අපි Zoom chat එකේ දාලා තියෙනවා Google form එකක්. අන්න ඒ Google form එක හරහා ඔයගොල්ලන්ටත් පුළුවන් apply කරන්න මේ මාසේ 20 වෙනිදාට කලින්. ඊට පස්සේ අපි apply කරපු අය physically interview එකක් තියලා ඒ අය apply කරපු අය අතරින් තමයි මේ තෝරා ගැනීම කරන්නේ project team එක. දැන් අවස්ථාව තියෙනවා ඔයගොල්ලන්ට යම් ප්‍රශ්නයක් තියෙනවා නම් ඉදිරිපත් කරන්න. මම හිතන්නේ නිශ්ශබ්දතාවයෙන් කියන්නේ මොකද ප්‍රශ්න නැහැ කියලා. අපි මේක රෙකෝඩින් එකත් අපේ යුනිවර්සිටි වෙබ්සයිට් එකේ දානවා මේ සතිය ඇතුළත සහ අපි මේ පටිගත කිරීම ප්‍රොමෝෂන් එකක් අතරම අද ගොඩක් මේ වෙලාවට මේ ශිෂ්‍යයන් පර්සනල් දාලා තිබ්බ රෙකෝඩින් එක එවන්න මොකද මේ විදුලිය විසන්ධි වීම තිබ්බා මමත් හරිම අවිනිශ්චිතව හිතියේ මේකට සම්බන්ධ වෙන්න පුළුවන්ද කියන එක ඒ වගේ අපිට බාධක ටිකක් තිබ්බා එනිසා අපි ඒක අපේ වෙබ්සයිට් එක හරහා මේ පටිගත කිරීම අප්ලෝඩ් කරන්න ප්‍රකාශය කරන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි. සමීර මහත්මයා මොන හරි තියෙනවද ඇඩ් කරන්න මේ සම්බන්ධයෙන්? Well, I would like to say thank you very much for the opportunity given to me to talk to all of you. Excuse me, Mr. Yes. Yeah, there's a question from Hindi. How it affects on our lectures attendance, ma'am? කියලා අහලා තියෙනවා. අතරම lectures attendance ගැන වද වෙන්න එපා. අපි මේ program එක academic calendar එක බලලා ගොඩක් වෙලාවට ඔයාලගේ exam ඉවර වුණාට පස්සේ ඒ vacation එක දෙන සතිය තමයි select කරගන්න අපි ගොඩක් වෙලාවට ළමයි එක්ක interview කරද්දි ළමයින්ගේ අදහස් විමසද්දි ආවේ ඒක එක දෙයක්. තව එකක් කරන්න පුළුවන් මේ ඔයාලට weekend එකේ මේ වැඩවලට යොමු වෙන්න පුළුවන්.
ඒකට මම හිතනවා අපිට ගොඩක්ම සාර්ථක වෙයි මේක දිගටම දවස් 5ක් විතර වැකේෂන් එක වෙලාවේදී කරගන්න පුළුවන්. අතන මේක ලෙක්චර්ස් කට් කරගෙන ඒ කියන්නේ ලෙක්චර්ස් වලට කිසිම බලපෑමක් නැහැ. මේ වැඩෙන් මේ සර්විස් ලර්නින් එකට ඉන්වෝල්ව් වුණාට පස්සේ අපි ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ ඊළඟ සෙමස්ටර් එකේ ඉඳන් ඔයාලා හිතන විදිහ පවා වෙනස් වෙයි කියන ඒක තමයි. ඒ නිසා මම හිතනවා මේ ලෙක්චර්ස් වලට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේක අපි ගොඩක් වෙලාවට ඔයාලගේ විභාගය අවසන් වුණාට පස්සේ ඒ පටන් ගන්න සතිය තමයි කරන්න ප්ලෑන් කරන්නේ. ඒකයි මම කිව්වේ අපි තාම මේ ඇකඩමික් කැලෙන්ඩර් චෙක් කරගෙන යන process එකේ ඉන්නේ. ඒ සමීර. Okay, what I wanted to say, I hope many of you will join. මේක සමහරවල්ලාට ටිකක් වෙනස් විදිහේ වැඩසටහනක් වෙයි ඔයගොල්ලන්ට. මම දැක්කා මම විශ්වවිද්‍යාලයට ආව වෙලාවේ ගොඩ දෙනෙක් කාලය නිකන් ගත කරනවා මම දැක්කා. මම හිතන්නේ ඔයගොල්ලන්ගේ වටිනා කාලයේ පළක් ඇති දෙයකට යොමු කරන්න පුළුවන් නම් ඒ ඉගෙන ගන්න කාලය තුල තවත් අමතර දෙයක කරන්න හැකියාව ලැබෙයි. අපි යෝජනා කරන වැඩසටහන අනුරාධපුරයේ තියෙන එක දිගට තියෙන වැඩසටහනක්. ඒක ඔයගොල්ලන්ගේ ඉස්කෝලේ නිමාඩු කාලෙදී සිද්ධ වෙයි. නමුත් විශ්වවිද්‍යාලයේ වැඩ කටයුතු කරන අවස්ථාවලදී සතියන්තයේ ඒ වගේම සමහර දවස්වල ලෙක්චර්ස් නැති වෙලාවල් වල ඕගොල්ලන් හැකියාව ලැබෙයි යම්කිසි සමාජ සේවා වැඩ කටයුත්තකට සම්බන්ධ වෙන්න. ඒ සම්බන්ධ කිරීම කරලා දෙන්නේ මේ කවුරුදමගින් ඕගොල්ලන් interested නම් fill in the application and let us know that you're interested so we know who to share our details with. But remember, this is not compulsory. This is not something that you have to do. It is something that you choose to do. It is very important that we have our choices in life. අපිට පුළුවන් මොකුත් නොකර සාමාන්‍ය විදිහින් ජීවත් වෙන්නත් නමුත් අපිට පුළුවන් ඕනනම් සාමාන්‍ය දේට වඩා අමතරව දෙයක් කරන්නත්. ලෝකේ ඉස්සරහට යන්න ලැබෙන්නේ තමන්ගෙන් සාමාන්‍යයෙන් බලාපොරොත්තු වෙන දේට වඩා එහාට ගිහිල්ලා යමක් කරන අයට. ඉතින් මේ අවස්ථාව ලැබෙන්නේ ඔයගොල්ලන් උනන්දුවක් තියෙනවා නම් අවස්ථාවක් තියෙනවා නම් මේක කළ යුතුයි කියලා හිතනවා නම් සාමාන්‍යයෙන් එදිනදා කරන ජීවිතේ කරන දේවල් වලට වඩා එහා ගිහින් යමක් කරන්නයි අපි ඔයගොල්ලන්ට ආදරය කරන්නේ. මේකෙදී ඔයගොල්ලන්ගේ අතින් මුදලක් ඉදන් වෙන්න ඒකට අවශ්‍ය කරන දේ අපි කරන්න. නමුත් ඔයගොල්ලන්ට වියදම් කරන්න වෙන්නේ ඔයගොල්ලන්ගේ ශක්තිය, ඔයගොල්ලන්ගේ කාලය, ඔයගොල්ලන්ගේ මේ වෙනුවෙන් කැප කරන්න තියෙන තරුණ ජවය. ඒක කරන්න ලෑස්ති නම් ඔබට සහභාගී වෙන්න හොඳයි. ඉතින් අවස්ථාවන් සීමිත ප්‍රමාණයක් තියෙන්නේ. ඒ වුණත් අදම තරමේ අවස්ථාවෙන් ප්‍රයෝජනයක් ගන්න මම හිතනවා ඔයගොල්ලන්ට අවස්ථාවක් ලැබෙයි කියලා. So I just want to thank again for spending your Sunday evening listening to us. And also thank you, Ms. Noshani, for giving me the opportunity to talk to all of you. Thank you. I am Rohan Louis Seva speaking from New Zealand. Let me take a few minutes to thank Mr. Sameera personally. In fact, today is one of the very happy date for me. Because at the beginning, I never thought that there would be a person in Sri Lanka who has practical knowledge about this service learning, the concept that we wanted to introduce new. But today we met and we were able to listen to Mr. Sameera, who has first-hand experience in service learning in Sri Lanka, who is reputed internationally in this field. එතන හරිම සන්තෝෂයක් නිසා මේ thank you Mr. Sameera මේ අපට උදව් කරන ඉදිරිපත් වීම ගැන. ඒ වගේම මේ සත්‍යයකට කලින් මම කතා කරා මේ දුර පුතාලට. ඉතින්දී මම කියපු දේ තමයි මේ අපට වෘත්තිකයන් වශයෙන් අවශ්‍ය මේ වෘත්තීයමය දැනුම සහ පුහුණුව ලැබෙන විශ්වවිද්‍යාල අධ්‍යාපනයෙන් ඒකට අප සාතිකයකුත් ලැබෙනවා. නමුත් හොඳ වෘත්තිකයෙක් වෙන්න නම් ඊට අමතරව ලැබිය යුතුයි කියලා අපට මේ වැලියුස් කියන්නේ එහෙම නැත්නම් අගයන් පිළිබඳව හොඳ දැනුමක් සහ පුහුණුවක්. ඒ වගේම අපි ඇතුළාන්තයේ ලොකු වෙනසක් සිදු වීම අවශ්‍යයි කියලා. දැන් මිස්ටර් සමීර ඒක ලස්සනට කියලා දුන්නා. ඒක වෙන හැටි.
මොකද මේ වගේ සර්විස් ලර්නින් වලින් අපිට අපේ ඇතුළන්තේ ලොකු වෙනසක් සිදු වෙනවා. ඒක අපිට කියන්න පුළුවන් කතරකින් ආධ්‍යාත්මික දියුණුවක් කියලා. අන්න ඒ වෙනස අවශ්‍ය වෙනවා අපි ලෝකයට යනකොට වෘත්තිකයන් වශයෙන්. Thank you very much, Mr. Sameera. And අපි එකට වැඩ කරමු ඉස්සරහට. Thank you. Thank you very much, everybody, for giving me the opportunity. And it's really inspiring to see what Sameera is doing, and his time, his valuable advice, guidance. And you are very, very fortunate, you guys, to experience something like this. And I'm sure myself and Professor Rohana would be willing to support and do our best to guide you and give our knowledge as well and share our experiences with you. So let's hope for the best, and hopefully you will get some very, very valuable life lessons and develop your spirituality as well on the way go. We look forward to working with you. ඊළඟට සම්බන්ධ වූ සියලු දෙනාටම තුති පිදීම සඳහා මාගේ මේ ආරාධනය VOW සංසදයේ ලේකම් රන්දි වත්සලා සහෝදරියට ස්තුති කතාව ඉදිරිපත් කරනවා. ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම හැමෝගෙන්ම අවසරයි. අද දවසේ මේ වැඩ කටයුත්ත සාර්ථක කර ගැනීමට උදව් කරපු හැම දිනාටම ස්තුතිවන්ත වීමටයි මේ අවස්ථාව. ප්‍රථමයෙන්ම අද දවසේ අපිත් එක්ක එකතු වෙලා තමන්ගේ වටිනා කාලය ශ්‍රමය කැප කරමින් අපත් එක්ක තමන්ගේ අදහස් දැනුම අත්දැකීම් බෙදා ගන්න එක්වුණු හොන්කොන් ඉන්ස්පයර් එක්ස්චේන්ජ් ආයතනයේ සහ ශ්‍රී ලංකා ඉන්ස්පයර් විලේජ් ආයතනයෙහි අධ්‍යක්ෂක සමීර ජයසිංහ මහතාට බොහොමත්ම ස්තුතියි. එතුමා නිසා අද අපිට පුළුවන් වුණා මොකද්ද මේ සර්විස් ලර්නින් කියන්නේ, ඒකෙන් මොකක්ද අපට ලැබෙන ප්‍රයෝජනය, ඒක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ සහ ඒක අද වර්තමාන වෙනකොට ලංකාවේ සහ ලෝකෙ හැමතැනම කොයි වගේද භාවිතා වෙන්නේ කියනවා වගේ ගොඩාක් දේවල් දැනගන්න අපට අද සර් නිසා හැකියාව හම්බ වුණා. ඒ වගේම අද දවසේ මෙතෙන්ට පැමිණිලා නැති වුණත් වෘත්තීය මාර්ගෝපදේශන ඒකකයේ අධ්‍යක්ෂක මහාචාර්ය සුදත් අමරසේන මහතාටත් අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. එතුමා මේ හැම කටයුත්තකදීම අපට මඟ පෙන්වමින් අපට අවශ්‍ය උදව් උපකාර කරමින් අපිත් එක්කම ඉන්නවා. එතුමාට ඒ නිසා බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අද දවසේ අපගේ ආරාධනය පිළිගෙන අපිත් එක්ක එකතු වුණා ආචාර්ය රෝහණ උල්විස්හේවා මහතා සමගින් ආචාර්ය ඉන්දු පීරිස් මහතා. එතුමන්ලා දෙපළටත් බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. ඊටාත්ම කාර්යබහුල කාලයක් ගත කළත් අපත් එක්ක එකතු වෙලා තමන්ගේ වටිනා අදහස් අපිත් එක්ක බෙදා ගන්නවා. ඒ විතරක් නෙමෙයි විශේෂයෙන්ම රෝහණ මහතා අපිත් එක්ක හැමතිස්සෙම විශේෂයෙන්ම ශශිකා මැඩම් එක්ක අදහස් හොමාරු කරගනිමින් අපට අවශ්‍ය මඟ පෙන්වීම නිතරම කරනවා. ඉතින් එතුමන්ලා දෙදෙනාටත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ වෘත්තීය මාර්ගෝපදේශන ඒකකයේ වෘත්තීය මාර්ගෝපදේශන උපදේශිකා ශශිකා නිරෝෂණී මහත්මිය. ඒ වගේම එතුමිය තමයි මේ VOW සමාජයේ නිර්මාතෘවරිය බවට පත් වෙන්නේ. ඉතින් එතුමියගේ අදහසක් එතුමියගේ සංකල්පයක් මත නිර්මාණය වෙච්ච මේ සංගමය අද වර්තමානයේ වෙනකොට ශ්‍රී ලංකාවේ ඒ වගේම ලෝකයේ මේ අංශයෙන් ඉන්න දෙවැන්තයන් එක්ක එකතු වෙලා අපිට ඔබට අවශ්‍ය කරන මේ මඟ පෙන්වීම අපේ ආකල්ප කුසලතාවයන් වර්ධනය කරගන්න අවශ්‍ය කරන මඟ පෙන්වීම එතුමිය ලබා දෙනවා. තමන්ගේ වටිනා කාලය කැප කරමින් තමන්ට වෘත්තියටත් එහා ගිය සේවයක් අප වෙනුවෙන් ඉටු කරමින් ඉතින් එතුමියව බොහොමත්ම ආදරයෙන් ගෞරවයෙන් සිහිපත් කරනවා. ඒ වගේම අද දවසේ අපත් එක්ක මේ අවස්ථාවට එකතු වෙන සියලුම විශ්වවිද්‍යාලයේ කතිකාචාර්යවරු විශේෂයෙන්ම කතිකාචාර්ය රසික කරුණාරත්න මහත්මයා ඇතුළු සියලුම දෙනාව ඒ වගේම අපිත් එක්ක එකතු වෙන VOW සමාජයේ විධායක මඩුල්ලේ සියලු දෙනාම සහ ඔබ සියලු දෙනාම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා ඔබ සියලු දෙනාටම මේ අවස්ථාවට අපිත් එක්ක එකතු වීම සම්බන්ධව. ඉතින් මතක් කරන්න ඕනේ මේ අද දවසේ අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔබ
බහුතරයක් පිරිස සර්විස් ලර්නින් ප්‍රොජෙක්ට්ස් වලට එහෙම නැත්නම් සමාජ සේවා ව්‍යාපෘති වලට අනිවාර්යයෙන්ම සහභාගී වෙලා ඇති. නමුත් ඔබට මේ වන විට වැටහෙනවා ඇති ඒ ඔබ සහභාගී වෙලා තියෙන සමාජ සේවා ව්‍යාපෘති සහ අප විසින් මේ දියත් කරන Be the Change ව්‍යාපෘති අතර පවතින වෙනස. අපි යම්කිසි ව්‍යාපෘතියකට සහභාගී වෙලා එතනින් අපි මේ පිරිසට දෙයක් ලබා දෙනවට වඩා එහාට ගිහිල්ලා අප තුල තියෙන ඒ ආකල්ප වර්ධනය කරගන්න විශේෂයෙන්ම ඔබට අද දවස පුරාම ඇහෙන්නේ නැති රිෆ්ලෙක්ෂන් කියන වචනේ. අපි මොකක්ද කළේ? අපේ ඇතිවෙච්ච ආකල්ප මොන වගේද? අපි මේ දේවල් වෙනස් කරගන්න ඕනි කොහොමද? අපි ඇතිවෙච්ච ආකල්ප හොඳයිද විදිහට හැම දවසෙම තමන් එදා දවසේ කරන ලද දේ රිෆ්ලෙක්ට් කළා තමන් ගැනම තමන්ට නිගමනයකට එන්න, තමන් ගැනම තමන්ට තක්සේරුවකට එන්න අවස්ථාව සැලසෙන ව්‍යාපෘතියක් මේක. ඉතින් මේ තුලින් අනිවාර්යයෙන්ම අපිට විශ්වාසයි ඔබගේ ආකල්ප වර්ධනය වේවි ඔබෙන් සමාජයට සේවාවක් වන අතරම. ඉතින් ආරාධනා කරන අවසාන වශයෙන් ඔබ සියලු දෙනාටම එක්වන්න මේ ව්‍යාපෘතිය එක්ක chat box එකේ ඇති application form එක ඒක fill කරන්න. ඔයගලන්ට අපි අනාගතයේදී නුදුරේදීම දැනුම් දෙන්නම් කොහොමද මේකෙදි interviews තියන්නේ කියලා. ඉතින් අද දවසේදී අපිත් සමග සහභාගී වුණු සමීර මහතා ඇතුළු ඔබ සියලු දෙනාටම නැවතත් ස්තුතිවන්ත වෙමින් මම සමුගන්නම්. ස්තුතියි. අවසන් වශයෙන් අප හා සම්බන්ධ වුණ ඔබ සියලු දෙනාටම අපගේ ගෞරවනීය ස්තුතිය පුද කරන ගමන් අදට සමුගන්නම් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ VOW සමාජය වෙනුවෙන් මම VOW සමාජයේ සමාජිකා සෙව්වන්නේ මధుවර්ෂිනී